ඉතින් සුබ දවසක් කියලා යාළුවෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අපේ රජයේ රැකියා පළේ YouTube channel එකට. තවමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් click කරලා තියාගන්න. එතකොට අපි video එකක් දාපු ගමන්ම ඒ ගැන notification එක ඔයාලගේ phone එකට එනවා. ඉතින් ඔන්න අද ඔයාලට කියන්න යන්නේ ඔස්ට්‍රේලියාවේ 2 උම්බා වල තියෙන ගබඩාකරු සහායක වරුන්ට තියෙන job vacancy එකක් ගැන තමයි කියන්න යන්නේ. يعني storekeeper ලට තියෙන ජොබ් වේකන්සි එකක් ගැන තමයි කියන්නේ. මේකට අවුරුදු 18ත් අවුරුදු 55ත් අතර කාන්තා පිරිමි දෙපාර්ශ්වයටම ආයදුම් කරන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට part time විදියට work කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ස්ථීරවම ජොබ් එකට යන්නත් පුළුවන්. දෙවිදියටම ඔයගොල්ලන්ට apply කරන්න පුළුවන්. ඔයා දැනට ඔස්ට්‍රේලියාවේ ඉන්න කෙනෙක් නම් ඔයාට part time විදියට මේකට apply කරලා ජොබ් එක ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා කොහේ හරි රටක, يعني මැද පෙරදිග වෙන්න පුළුවන්, ශ්‍රී ලංකාව වෙන්න පුළුවන්, මේ ඕනම රටක ඉඳලා ඔයගොල්ලන්ට apply කරන්න පුළුවන්. ස්ථීර වශයෙන් මේ ජොබ් එකට ආයදුම් කරන්න පුළුවන්. ඉතින් ප්‍රතිලාභ විදියට ඔයාලට සේවක ආධාර වැඩසටහනක් හම්බෙනවා. ඒ වගේම සෞඛ්‍ය රක්ෂණයක්, රක්ෂණ සේවාවක්, එතකොට රැකියා ස්ථානයේ පුහුණුව නොමිලේ, එතකොට මාපිය නිවාඩු, වැටුප් ඇසුරුම්. මාපිය නිවාඩු කියන්නේ ඔයාලට මොන හරි ඔයාලා ප්‍රෙග්නන්ට් වුණොත් ප්‍රෙග්නන්සි පීරියඩ් එකට ඔයගොල්ලන්ට වැටුප් සහිත නිවාඩු එයාලා ලබා දෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් සම්පූර්ණ රැකියා විස්තරය විදියට බොයින්හි අපි ලෝකයේ වඩා හොඳ තැනක් කිරීමට නවීකරණයන් සහ සහයෝගයෙන් කටයුතු කරන ආයතනයක් විදිහට තමයි ඒගොල්ලෝ හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ ජොබ් එකේ එයාලගේ ඇඩ්‍රස් මේ හැම ඩීටේල් එකක්ම බලාගන්න පුළුවන් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලොකු ලොකු ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තොත්. ඉතින් ලොකු ලොකු ඇප් එකේ ගොඩාක් මේ වගේ වේකන්සීස් කැනඩා, ඔස්ට්‍රේලියා තවත් ජොබ් වේකන්සීස් රසක් ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන්. ඉතින් හැමෝම ට්‍රයි කරන්න. ඉතින් මේ වේකන්සි එකට ඇප්ලයි කරන විදිය මේ වීඩියෝ එකේ අවසානයේ කියනවා. ඉතින් හොඳට මේ වීඩියෝ එක අහගෙන ඉන්න. ඉතින් වගකීම් ඔයාලගේ ජොබ් රෝල් එක විදියට තියෙන්නේ නිරෝධායන ගබඩා වෙන් කරන්න තියෙනවා. එතකොට ඉන්වෙන්ටරි කළමනා කරන පද්ධති, ඉන්වෙන්ටරි පිළිබඳ නිවැරදි වාර්තා පවත්වාගෙන යන්න වෙනවා. එතකොට රැක්ස් ඒවා කළමනාකරණය කරන්න වෙනවා. එතකොට එයාලා කියන ඒ අදාළ ජොබ් රෝල් එක ඔයගොල්ලන්ට හරියට කරන්න තමයි තියෙන්නේ. ඔයාලගේ ඩියුටි එක හරියට ඔයගොල්ලෝ කරොත් ඔයාලට හොඳ ෆියුචර් එකක් මේ ඔස්ට්‍රේලියා ගමනේදී ලබා ගන්න පුළුවන්. ඉතින් පළපුරුද්ද සහ සුදුසුකම් විදියට ඒගොල්ලෝ ඉල්ලලා තියෙනවා ඔයාලට ශාරීරික යෝග්‍යතාවයේ සතුටුදායක මට්ටමක් තියෙන්න ඕනේ. කියන්නේ ඔයාලට හෙල්දි වෙන්න ඕනේ ඔයගොල්ලෝ. ඒ කියන්නේ ඔයාලට මොන හරි හත්තිය ඒ වගේ අපහසු දේවල් තියෙනවා වගේ සෞඛ්‍ය තත්ත්වය මදි නම් සෞඛ්‍ය හොඳ නැත්නම් ඒන් අයට ඇප්ලයි කරන්න බෑ. ඉතින් කොහොමත් මෙඩිකල් එකක් තියලා ඒකෙන් පාස් වෙන අයව තමයි යවන්නේ. ඉතින් ඒ නිසා හැමෝම ට්‍රයි කරන්න, චාන්ස් එකක් ලැබුණොත් අනිවාර්යෙන් ඒ ගැන අපිට කමෙන්ට් එකක් දාන්න. ඉතින් ආයුධම් කරුවන් ආරක්ෂක අවශ්‍යතා සපුරාලීම සඳහා ඔස්ට්‍රේලියානු පුරවැසියන් වෙන්නත් ඕනලු. එහෙමත් නැත්නම් මූලික මට්ටමේ ආරක්ෂක නිෂ්කාශනයක් ලබා ගැනීමට සහ පවත්වාගෙන යාමට හැකියාව තියෙන්න ඕන කියලා සඳහන් කරලා තියෙනවා. සුදුසුකම් විදියට ආරක්ෂක අවශ්‍යතා සපුරාලීම සඳහා ආයුධම්කරුවන් ගැන විස්තර සඳහන් කරලා තියෙනවා ඒගොල්ලෝ. ඉතින් අපි ගැන කියලා එයාලගේ විස්තරයක් විදියට තියෙනවා තරඟකාරී වැටුපක් ඔයගොල්ලන්ට හම්බෙනවලු. එතකොට සේවකයන්ගේ නම්‍යශීලී වැඩ විකල්ප, ගෝලී අවශ්‍යතා, එතකොට වැටුප් ඇසුරුම් කරන කාර්යසාධන දිරිගැන්වීම, මේ වගේ දේවල් ඔයගොල්ලන්ට ඒ රැකියාව හරහා ලබා ගන්න පුළුවන් කියලත් සඳහන් කරලා තියෙනවා. ඉතින් හැමෝම ට්‍රයි කරන්න. මේ ජොබ් එකේ හැම ඩීටේල් එකක්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන්ස් වල තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා බලන්න. එතකොට ජොබ් එක තියෙනවා, ඒ ඩීටේල්ස් ඒ හැමදේම තියෙනවා. ඒකේ ඇප්ලයි හියර් කියන තැනින් ඔයගොල්ලෝ ඇප්ලයි කරන්න, ඔයාගේ ඔස්ට්‍රේලියන් ස්ටෑන්ඩර්ඩ් එකට හදන CV එක එතනට ඇටෑච් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ ජොබ් එකට සිලෙක්ට් වුණොත් ඒ ඒජන්ට්ස් ලාගේ ස්ටෙප්ස් වලට එයාලගේ කියන දේවල් අනුගමනය කරලා ඔයාලගේ වීසා එක දක්වා ගිහින් ඔයාලට මේ ජොබ් එකට ඔස්ට්‍රේලියාවට යන්න. ඉතින් හැමෝම ට්‍රයි කරන්න, හැමෝටම chance එකක් ලැබෙන්න කියලා wish කරනවා. ඉතින් තවත් වීඩියෝ එකක් අරන් එනකම් මේ වීඩියෝ එකට like කරන්න, අලුත් එක share කරන්නත් අමතක කරන්න එපා. තවත් වීඩියෝ එකකින්